Welcome to Your Property Sri Lanka YouTube channel. ලක්ෂ ගණනක් ආයෝජනය කරලා ඉඩමක් ගැනීමට පෙර මේ ලියකියවිලි පහ නිවැරදිදැයි නොබැලුවහොත් ඔබේ මුදල් දැඩි අවදානමක වැටෙන්න පුළුවන්. ඉඩමක් මිලදී ගැනීම කියන්නේ අපේ ජීවිතේ සිදු කරන ප්‍රධානතම ආයෝජනයක්. ඉඩම බාහිරෙන් කෙතරම් සිත් ගන්නා සුළු වුණත් එහි නීතිමය පසුබිම නිරවුල් නැත්නම් අවසානයේ ඔබට ඉඩමත් මහන්සියෙන් හරිහම්බ කළ මුදලුත් දෙකම අහිමි වෙන්න පුළුවන්. කිසිදු නීතිමය ගැටලුවකින් තොරව හිතේ නිදහසේ නිවසක් ගොඩනගා ගැනීමට සුදුසුම ඉඩමක් තෝරා ගැනීමට නම් අපි අද කියන මේ ලියකියවිලි පහ ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් වන්න. අංක 1. මුල් ඔප්පුව ඔරිජිනල් ටයිටල් ඩීඩ්. ඡායා පිටපතක් පමණක් කිසිසේත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඉඩම විකුණන පාර්ශවයට එහි නියම අයිතිය තිබේදැයි මෙයින් තහවුරු කරගන්න පුළුවන්. එසේම එය සින්නක්කර ඔප්පුවක්ද නැත්නම් රජයේ බලපත්‍රයක් සහිත ඉඩමක්ද යන්න මුල් ඔප්පුවෙන්ම පරීක්ෂා කළ යුතුයි. බලපත්‍ර ඉඩම් මිලදී ගැනීමේදී ඔබට නීතිමය සීමාවන්ට මුහුණ දීමට සිදුවෙන්න පුළුවන්. අංක 2. පත්තිරු එක්ස්ට්‍රැක්ට්ස්. මේ හරියටම ඉඩමේ කේන්දරය පරීක්ෂා කිරීම වගේ වැඩක්. අවම වශයෙන් වසර 30ක වගේ ඉතිහාසය එහෙමත් නැත්නම් පෙළපත මෙයින් පරීක්ෂා කළ යුතුයි. මෙම කාලය තුළ ඉඩමේ අයිතිය කෙසේ මාරු වී ඇත්ද? බැංකුවකට උකස් කර ණය ලබාගෙන තිබේද? නැත්නම් වෙනත් අයෙකුට බදු දී තිබේද යන්න පත්තිරු පරීක්ෂාවෙන් නිශ්චිතවම දැනගන්න පුළුවන්. අංක 3. මැනුම් සැලැස්ම හෙවත් පිඹුර සර්වේ ප්ලෑන්. මෙය මෑතකදී ලබාගත් අලුත් මැනුමක් විය යුතුයි. ලියාපදිංචි මිනින්දෝරුවරයෙකු විසින් මැන අදාළ පළාත් පාලන ආයතනයෙන් අනුමත කළ සැලැස්මක් දැයි පරීක්ෂා කරන්න. ඔප්පුවේ සඳහන් පාර්ශස් ප්‍රමාණය ඒ ආකාරයෙන්ම පොළොවේ තිබේදැයි මෙයින් තහවුරු වෙනවා. අංක 4. වීථි රේඛා සහතිකය ස්ට්‍රීට් ලයින් සර්ටිෆිකේට්. ඔබ බැංකු ණයක් ලබා ගැනීමට බලාපොරොත්තු වෙනවා නම් මෙය අනිවාර්ය වේ. ඉඩම පිහිටි මාර්ගය අනාගතයේදී පුළුල් කිරීමට යෝජිත දැයි මෙයින් හෙළි වෙනවා. එසේ වුවහොත් ඔබේ ඉඩමෙන් කොටසක් රජයට පවරාගත හැකි අතර ගෙවල් හැදීමට සැලැස්ම අනුමත කර ගැනීමද අපහසු වෙන්න පුළුවන්. අංක 4. නොපවා ගැනීමේ සහතිකය නොන් වෙස්ටින් සර්ටිෆිකේට්. රජයේ හෝ පළාත් සභාවේ කිසියම් සංවර්ධන කටයුත්තක් සඳහා අනාගතයේදී පවරා ගැනීමට නියමිත ප්‍රදේශයක මෙම ඉඩම පිහිටා නොමැති බව මෙමගින් සහතික කෙරෙනවා. බැලූ බැල්මට මේ සියල්ල සොයා බැලීම තරමක් වෙහෙසකර රස්තියාදුකාර වැඩක් සේ පෙනෙන්න පුළුවන්. නමුත් බිය වෙන්න එපා. මේ ටික නිවැරදිව පරීක්ෂා කරගත්තොත් ඔබේ ජීවිත කාලයේ වටිනාම ආයෝජනය 100%ක්ම සුරක්ෂිතයි. ඉඩම් ගෙවල් ගන්න විකුණන්න හොඳම තැනින්ම පටන් ගන්න. ලංකාවේ විශ්වාසවන්තම දේපළ ගනුදෙනුවකට දැන්ම පිවිසෙන්න yourproperty.lk වෙත.